අදත් සාදරයෙන් පිළිගන්නවා IBNුර YouTube channel එකත් එක්ක එකතු වෙන්න ඕගොල්ලෝ හැමෝම. ඉතින් අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ Photoshop, Adobe Photoshop ඕනෑම version එකක් ඔයාලගේ කම්පියුටර් එකට ඉතාමත් ලේසියෙන් download කරගන්නේ කොහොමද කියලා. ඉතින් එහෙනම් අපි තවත් මෙතන කතා කර කර ඉන්න නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ වැඩේ ඉතාමත් ලේසියෙන් ඉක්මනට කරගන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ. ඉතින් ඔයාලට මතක ඇති මම මීට කලින් වීඩියෝ එකක් අරගෙන ආවා KineMaster APK ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වීඩියෝ එකේදී මම කිව්වා Adobe Photoshop ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලාත් වීඩියෝ එකක් අරගෙන එනවා කියලා. ඉතින් ඒ වීඩියෝ එක තමයි අද මම මේ ඔයාලට අරගෙන ආවේ. ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙනවා Adobe Photoshop ඔයාලට ගැලපෙන ඕනම version එකක් ඉතාමත් ලේසියෙන් 100%ක්ම free download කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ Adobe Photoshop වලින් අපි ප්‍රධාන වශයෙන්ම ගත්තොත් කරන්නේ photo editing. ඉතින් photo editing කිව්වහම ඒක එතනින් නතර වෙන්නේ නැහැ. ඉතින් ගොඩක් දේවල් කරන්න පුළුවන් අපිට මේ Photoshop වලින්. ඉතින් ඒව ගැන ඉස්සරහට වීඩියෝස් අරන් ඉන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් දැන් අපි බලමු කොහොමද මේ Adobe Photoshop download කරගන්නේ කියලා. හරි යනවා. ඉතින් මේකදී ඔයා ඉස්සෙල්ලම කරන්න ඕනේ ඔයා ඉන්ටර්නෙට් යන browser එකක් open කරගන්න එක. ඉතින් මම මේ විදිහට මම ඉන්ටර්නෙට් යන Google Chrome එක open කරගන්නවා. ඉතින් මම මේකට use කරනවා වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එකේ නම තමයි Get into PC කියලා කියන්නේ. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ Get into PC කියන වෙබ්සයිට් එක පාවිච්චි කරලා ඕනෑම buy කරලා ගන්න තියෙන app එකක් 100%ක්ම free download කරගන්න. ඉතින් ගොඩක් APK apps පාවිච්චි කරන කට්ටිය මෙන්න මේ Get into PC කියන වෙබ්සයිට් එකෙන් තමයි මේවා download කරගන්නේ. ඉතින් අපිට මේ වෙබ්සයිට් එක ගැන පොඩ්ඩක්වත් බයක් තියාගන්න ඕනේ නැහැ. මොකද මේ වෙබ්සයිට් එක 100%ක්ම ෂුවර් කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් ඔයා දැන් මේ විදිහට search bar එකේ get into PC කියලා search කරලා එන්නේ වෙබ්සයිට් එකට යන්න ඕනේ. ඉතින් get into PC කියලා search කරලා end button එක උඩ click කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මේ වගේ result ටිකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයා මේ උඩින් වෙන get into PC download free your decide කියන උඩ click කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. ඉතින් මේක තමයි වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට මෙතන බලන්න පුළුවන් search website කියලා එකක්. ඉතින් ඔයා එතන මෙන්න මේ search bar එකේ search කරන්න ඕනේ Photoshop ඔයාලට download කරගන්න ඕන version එක. ඉතින් මේක ගැන ඔයාලට තවත් දෙයක් කියන්න තියෙනවා. ඉතින් ඒ තමයි ඔයාගේ කම්පියුටර් එක 2GB නම් එහෙම නැත්නම් 4GB. ඉතින් එන්න ඒ වගේ RAM එකක් තියෙන කම්පියුටර් එකක් නම් ඔයාට කිසිසේත්ම 2020 21 22 වගේ version download කරගන්න එක මම නම් recommend කරන්නේ නැහැ. මොකද මාරම් විදියට lag වෙනවා මේ Photoshop කියන එක 2GB 4GB RAM වල. ඉතින් ඔයාට අඩුම තරමේ 8GB RAM එකක්වත් තියෙනවා නම් විතරයි ඔයාට මේ Photoshop 20 20 21 22 වගේ version download කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට 4GB RAM එකක් තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාට 2GB වගේ RAM එකක් තියෙනවා නම් ඔයා මේ 2020ට පල්ලෙන් තියෙන version download කරගන්න try කරන්න. ඉතින් මේකදී ඔයාට පුළුවන් 2015 එහෙම නැත්නම් 2018 2017 වගේ version download කරගන්න. ඉතින් මේ විදිහට download කරලා පස්සේ මේවා 100%ක්ම lag වෙන එක නැති වෙලා යනවා කියලා මම කියන්නේ නැහැ. මොකද 2GB වගේ RAM එකක් use කරන කෙනෙක්ට මේ lag වෙන එක හැමතිස්සෙම තියෙනවා. ඉතින් මොකද 2015 දාගත්තත් ඒක lag වෙන එක lag වෙනවම තමයි. ඉතින් 4GB RAM එකක් වගේ තියෙන කෙනෙක්ට නම් අවුලක් නැහැ. පොඩි අඩු version එකක් දාගත්තාම එච්චර lag වෙන්නේ නැහැ. ඉතින් ඔයාට 8GB RAM එකක් වගේ තියෙනවා නම් ඔයාට පුළුවන් මේ කිසිසේත්ම බයක් නැතුව මේ උඩ තියෙන RAM උඩ තියෙන version download කරගන්න. ඉතින් මම මේ විදිහට Photoshop 2020 version එක ඔයාලට download කරලා පෙන්නන්නම්. ඉතින් ඔය විදිහට Photoshop කියලා search කරලා ඊට පස්සේ ඔයා download කරන version එක මෙතන search කරලා මෙන්න මේ එහා පැත්තේ තියෙන go කියන උඩ click කරන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ load වෙලා මේ වගේ අපිට result ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ 2020 search කරපු ඉන්න තමයි මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙම නැත්නම් ඔයාලට එන interface එක වෙනස් වෙන්න පුළුවන් වෙන version වලදී. ඉතින් කොහොමද මෙන්න මේ උඩින්ම ඇවිල්ලා තියෙන එක තමයි
Photoshop 2020 version එකට අදාළ ඉන්ටර්ෆේස් එක. ඉතින් මම දැන් මේක උඩ එකපාරක් ක්ලික් කරනවා. ඉතින් මේ logo එක උඩ එකපාරක් ක්ලික් කරනවා. ඉතින් ඊට පස්සේ මේ වගේ චුට්ටක් load වෙලා මෙන්න මේ වගේ තැනකට එනවා. ඉතින් මෙතන ඔයාලට Adobe Photoshop CC 2020 කියලා බලා ගන්න පුළුවන්. ඉතින් එතනින් පල්ලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට බලන්න පුළුවන් Adobe Photoshop CC 2020 technical setup details කියලා. ඉතින් මෙතනින්දි පෙන්නන්නේ ඔයාගේ මෙන්න මේක ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්න ඕනේ අවම requirement. ඉතින් ඔයා කම්පියුටර් එකේ මේ requirement තියෙනවා නම් ඔයාට පුළුවන් Adobe Photoshop 2020 කියන version එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේකෙත් විශේෂයෙන්ම ඔයාගේ කම්පියුටර් එක 64 bit වෙන්න ඕනේ. ඉතින් 2020 වලට විතරයි මේ requirement එක අදාළ වෙන්නේ. ඉතින් අනිත් version වලට වෙනස් requirement තමයි තියෙන්නේ. ඉතින් 2020 21 22 වගේ version වලට ගොඩක් වැඩි requirement ඉල්ලනවා. මොකද ඒවා ගොඩක් modify කරලා හදලා තියෙන හින්දා. ඉතින් 2015 18 17 වගේ version වලට මෙච්චර requirement ඉල්ලන්නේ නැහැ. ඉතින් කොහොම වුණත් ඔයාට මේ requirement නැති වුණත් ඔයාට මේක download කරගන්න පුළුවන්. හැබැයි lag වෙන ගතිය තියෙනවා මම ඉස්සෙල්ලා කිව්වා වගේ. ඉතින් කොහොම වුණත් ඔයාලට අඩුම තරමේ 4GB RAM එකක්වත් තියෙනවා නම් මේ 2020 කියන version එක download කරගන්න පුළුවන්. ඉතින් අපිට මෙන්න මෙතන ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ Adobe Photoshop CC 2020 කියන version එකේ ඒකේ file size එක. ඉතින් ඉස්සෙල්ලා මට වැරදුනා. ඉතින් ඒකට sorry. ඉතින් මෙන්න මේ මෙතනින් යට තියෙන එකේ තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ system requirement for Adobe Photoshop CC 2020 කියලා. ඉතින් මෙතන ඔයාලට ප්‍රධාන වශයෙන්ම බලා ගන්න පුළුවන් Windows 10 latest version කියලා එකක්. ඉතින් Windows 10 latest version කියන version එකට අදාළ Windows එකක් ඔයා use කරනවා නම් ඔයාලට පුළුවන් මේක download කරගන්න. ඉතින් අඩුම තරමේ memory එක, ඒ කියන්නේ RAM එක 4GB වත් වෙන්න ඕනේ කියලා මේකෙදි මෙයාලා කියලා තියෙනවා. ඉතින් hard disk එකේ space එක අඩුම තරමේ 3GB වත් වෙන්න ඕනේ කියලාත් මේකේ මෙයාලා කියලා තියෙනවා. ඉතින් ඒ වගේම 16 bit color, ඉතින් 3D features disable. ඉතින් මෙන්න මේ අන්තිමට තියෙන feature එක නම් එච්චර වැදගත් වෙන්නේ නැහැ. මොකද ඒක තිබ්බා කියලා වැඩක් වෙන්නේත් නැහැ. ඉතින් කොහොම වුණත් ඔයාලට පුළුවන් මේ requirement ටික තියෙනවා නම් මේක download කරගන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ටිකක් යටටම ගියරවස ඔයාලට බලන්න පුළුවන් මෙතන download 64 bit කියලා එකක්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේක උඩ ක්ලික් කරන එක විතරයි. ඉතින් ඒකදී ඔයාලා විශේෂයෙන්ම මෙන්න මේ password එක බලා ගන්න ඕනේ. ඉතින් මොකද මේක අපි extract කරගත්තේ අපිට මේ password එක වැදගත් වෙනවා. ඉතින් මගේ කෙනා password එක 1 2 3. ඉතින් ඔයාලගේ password එක සමහර විට ඒක වෙන්න පුළුවන්, වෙනස් වෙන්න පුළුවන්. ඉතින් කොහොම වුණත් ඔයාලට තියෙන password එක ඔයා මතක තියාගන්න ඕනේ. ඉතින් මගේ password එක 1 2 3. ඉතින් මම දැන් මේ විදිහට download 64 bit කියන එක උඩ ක්ලික් කරනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට download වෙනවා. මෙන්න මේ වගේ මේක ටික වෙලා ගියලා පස්සේ download වෙනවා. ඉතින් මේකෙදි විශේෂම කියන්න ඕනේ මේක download වෙන්න ඉතින් GB එකට වැඩියෙන් data යනවා. ඉතින් මම ඔයාලට ඒක පෙන්නන්නම්. ඉතින් දැන් මේක download වෙන්න පටන් ගත්තා. ඉතින් මම දැන් downloads වලට යනවා. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් 1.7 GB. ඉතින් ඒ කියන්නේ 1.7 GB. ඉතින් GB 1.7ක් යනවා මේක download කරගන්න data. ඉතින් කොහොම වුණත් මම නම් මේක download කරලා තියෙන. ඉතින් ඒකින්ද දැන් මම මේක close කරනවා. ඉතින් අපි එහෙනම් downloads වලට ගිහලා බලමු. අපි මේක නිවැරදිව install කරගන්නේ කොහොමද කියලා වගේම මෙන්න මේ විදිහට අපි download කරලා install කරගත්ත Adobe Photoshop app එක වැඩ කරනවද කියලා. හරි යාළුවනේ. ඉතින් මම දැන් Photoshop 2022 අර download කරගත්ත file එක download වෙලා ඉඳලා desktop එකට දාගත්තා. ඉතින් දැන් අපිට තියෙන්නේ මෙන්න මේ file එක extract කරගන්න. ඉතින් මේ file එක extract කරගද්දී ඔයා ගාව WinRAR software එක තියෙනවා නම් ඒක ගොඩක්ම හොඳයි. මොකද WinRAR software එකෙන් ඇරෙන්න අපිට මේක extract කරගන්න වෙන ක්‍රමයක් නැහැ. ඉතින් ඔයා ගාව WinRAR software එක නැත්නම් ඔයාලට පුළුවන්
මේ වීඩියෝ එකේ description box එකේ තියෙනවා link එකක්. ඒ link එකෙන් ගිහලා WinRAR software එක download කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ තැනකට යන්න. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් මෙන්න මේ download button එක උඩ click කරලා WinRAR software එක download කරගන්න. ඉතින් ඒ ටික තමයි මේක extract කරගන්න එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් තව එකක් කියන්න ඕනේ. ඉතින් ඒ තමයි ඔයා කම්පියුටර් එකේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක on කරලා තියෙනවා නම් ඔයා දැම්ම මේක මෙන්න මේ විදිහට disconnect කරගන්න ඕනේ. ඉතින් ඒ වගේම ඔයා කම්පියුටර් එකේ virus guard එකක් මේ වෙලාවේ on කරලා තියෙනවා නම් virus guard එක disable කරගන්න ඕනේ. ඉතින් මම මේ හැම එකක්ම disable කරා. ඉතින් දැන් මම මේක උඩ right click කරලා මෙන්න මේ extract here කියන එක දෙනවා. ඉතින් ඒ විදිහට දුන්නට පස්සේ අපිට මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මෙයාලා මෙතනදී password එකක් ඉල්ලනවා. ඉතින් මෙතනදී අර මම ඔයාලට ඉස්සෙල්ලා මතක තියාගන්න කිව්ව password එක තමයි දෙන්න ඕනේ. ඉතින් මගේ නම් තිබ්බ 1 2 3 කියලා. ඉතින් ඔයාලගේ එතන තිබ්බ password එක තමයි දෙන්න ඕනේ. ඉතින් මෙන්න තියෙන මගේ password එක. ඉතින් ඔයාලගෙත් මේ වෙලාවේ මෙතන තිබ්බ password එක අතනින් type කරගන්න ඕනේ. ඉතින් මම මෙතන 1 2 3 කියලා ගහලා මේක okay කරගන්නවා. හරි ඉතින් දැන් මේ විදිහට extract වෙනවා. හරි යාළුවනේ ඉතින් දැන් මේ ෆයිල් එක extract වෙලා ඉවරයි. ඉතින් අපිට දැන් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට Photoshop කියලා ෆයිල් එකයි ඒ වගේම අපිට තව ටෙක්ස්ට් එකකුත් ඕපන් වෙනවා. ඉතින් මේක password ටෙක්ස්ට් එක. මේක වැඩක් නැහැ. ඉතින් මේක delete කරලා දාන්න. ඉතින් මෙන්න මේ ෆයිල් එක ඇතුළේ තමයි setup එක run කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා මේ විදිහට මේ ෆයිල් එක ඇතුළට යන්න. ඉතින් extract කරගත්ත ෆයිල් එක ඇතුළට ගියට පස්සේ ඔයාලට මෙතන බලන්න පුළුවන් setup කියලා එකක්. ඉතින් ඔයාලා මේ setup කියන උඩ click කරන්න. දෙපාරක් ඒක උඩ click කරාට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. ඉතින් මෙතනදී yes ද no ද කියලා අහන්නේ. ඉතින් ඔයාලා මෙතනදී yes දෙන්න. ඉතින් මම yes දෙනවා. ඉතින් ඊට පස්සේ මේ වගේ ටිකක් වෙලා load වෙනවා. මොකද මේක ගොඩක් ලොකු ෆයිල් එකක් ඉඳලා. ඉතින් දැන් මේ විදිහට ආවට පස්සේ ඔයාලා මෙතනදී language එක ඉංග්‍රීසිම තියලා location එක. ඒ කියන්නේ මේක install වෙන්න ඕනේ location එක දෙන්න. ඉතින් මම මෙතනදී මේක install වෙන ඕනේ location එක create කරගන්නවා. මෙතෙන්ද ගිහිල්ලා මෙන්න මේ location කියන එක උඩ click කරලා මෙන්න මෙතන change location කියන එක දෙනවා. ඉතින් ඊට පස්සේ මම මෙතනදී මම අර හදාගත්ත ෆයිල් එක select කරනවා. ඉතින් මෙන්න තියෙනවා ෆයිල් එක. ඉතින් මම select කරලා මේක ඕකේ කරනවා. හරි. ඉතින් ඊට පස්සේ දැන් මම මේ continue කියන එක උඩ click කරනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතෙන් install වෙන වලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක install වෙන්න ටිකක් වෙලා යනවා. හරි යාළුවනේ. ඉතින් දැන් මේක install වෙලා ඉවරයි. ඉතින් දැන් මෙන්න මේ විදිහට අපිට close කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ විදිහට මෙන්න මේ close කියන එක උඩ click කරනවා. හරි. ඉතින් දැන් අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් Adobe Photoshop මෙන්න මේ විදිහට install වෙච්ච එක. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ මේක open කරලා බලන එක මේක වැඩ කරනවද කියලා. ඉතින් මම දැන් මේ විදිහට මේක උඩ දෙපාරක් click කරනවා. ඉතින් දැන් මේක open වෙයි. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් Adobe Photoshop CC 2020 version එකේ interface එක. ඉතින් අපිට මේක open වෙන්න ටිකක් වෙලා යනවා. මොකද පළවෙනි වතාවට open කරන හින්දා. ඉතින් හරි යාළුවනේ. ඉතින් දැන් ඔයාලට පේනදී Photoshop හරියට open වෙලා තියෙනවා. ඉතින් දැන් ඔයාලගේ Photoshop app එකත් open වෙලා තියෙනෝනේ. ඉතින් එන්නේ විදිහට ඔයාලට මොකක් හරි හේතුවක් නිසා ඔයාලට මේක open කරන්න බැරි වුණා නම් ඔයා අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකෙන් comment එකක් දාන්න. අනිවාර්යයෙන් මම ඒකට reply එකක් දානවා. ඉතින් ඔයා comment section එකෙන් comment එකක් දාන්න බෑ නම් පල්ලෙහා description එකේ WhatsApp number එකක් ඇති. ඉතින් ඔයාලට පුළුවන් ඒකට message එකක් දාන්න. ඉතින් ওই ටික තමයි අද මේ වීඩියෝ එකෙන් කියන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම කියන්න ඕනේ ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක උඩ click කරලා channel එක subscribe කරනවා වගේම ඊට පස්සේ තියෙන bell icon එක උඩ click කරොත් ඔයාට පුළුවන් මම දාන හැම වීඩියෝ එකකම notifications ඔයා ළඟටම ගෙන්න ගන්න. ඉතින් ඒ වගේම ඔයා මේ වීඩියෝ එක like කරනත් අනිත් අය බලන්න share කරන්න වගේම ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙන් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අදට මම මේ වීඩියෝ එක නතර කරනවා. ඊළඟට ආපහු වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙන්න.